අද වීඩියෝකින් කතා කරන්නේ Adobe Premiere software එකට අලුතෙන් add වුණ feature එකක් ගැන. මොකක්ද මේ අලුතෙන් add වුණ feature එක? ඉතින් මේක Adobe Premiere එකට එන්න කලින් මේ tool එක කොහොමද audition වලදී වැඩ කරන්නේ කියලා මම වීඩියෝ එකකින් අරන් ආවා. ඉතින් ඔයාලා දැනටමත් confuse වෙලා බලනවා ඉතින් මොකක්ද මේ feature එක කියලා. ඉතින් ඔයාලට මතකද මීට කාලයකට කලින් මම Adobe Audition වල tutorial එකක් කරා කොහොමද අපේ audio clip එකක් extend කරගන්නේ. example එකක් විදිහට අපි හිතමු විනාඩි 2ක background music එකක් තියෙනවා. අපිට ඕන මේක විනාඩි 15කට විතර extend කරගන්න. ඉතින් මම එතනදි කියලා දුන්නා audition වලින් ඒ වැඩේ කරගන්න විදිහ. හැබැයි දැන් අපිට audition වලට යන්න අවශ්‍ය නැහැ. Adobe Premiere එකටම ඒ feature එක ඇවිල්ලා තියෙනවා. මේ feature එක තමයි auto remix. auto remix කියන නමින් තිබ්බේ audition වලදී. හැබැයි අපිට මේක Adobe Premiere වලදී tool bar එකේ වෙනම remix කියලා tool එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ tool එකෙන් තමයි මේ magic එක කරන්න යන්නේ. ඉතින් අද මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ tool එක use කරලා අපේ පුංචි background music එකක් ඊටමත් දිග background music එකක් විදිහට convert කරගන්න කියලා. සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් අපේ වීඩියෝ එකට. ඉතින් හැමදාමත් වගේ මතක් කරනවා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. bell notification එක press කරොත් ඔයාලට හැකියාව තියෙනවා අපි content එකක් upload කරපු ගමන්ම ඒ ගැන දැනුවත් වෙන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු කොහොමද මේ tool එක use කරන්න කියලා බලන්න. මම Adobe Premiere software එක මේ විදිහට open කරගෙන තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති දැනටමත් මම music clip එකක් open කරගෙන තියෙන්නේ. ඉතින් මේ music clip එකේ duration එක විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ section එකේ මම playhead එක music clip එකේ අවසානයේටම ගෙනලා තියෙන්නේ 2:52ක් වගේ තමයි මේ music clip එකේ duration එක තියෙන්නේ. මම මේ music clip එක පොඩ්ඩක් ඔයාලට අහන්න දෙන්නම්. right මම යනවා දැන් මම කර හිටපු project එකකට. මෙන්න මේ project එකට මම යනවා. ඔයාලට පේනවා ඇති මේ project එකේ length එක අපි මුලින්ම බලමු. මම මෙන්න මෙතනට එනකන් ගන්නවා. මේ තියෙන මගේ background music එක. මේ දැන් highlight කරේ background music එක. ඒක end වෙන්නේ මෙන්න මෙතනදී. අපි බලමු එතනට එනකන් video duration එක කීයක් තියෙනවද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතනදී video duration එක 16යි තප්පර 42ක් තියෙනවා. නමුත් ඔයාලට මතක ඇති මගේ background music එක තිබ්බේ විනාඩි 2යි තප්පර 50 ගානකට. ඉතින් ඔයාලට මේකෙත් background music එක අහන්න දෙන්නම්. මම අර 2යි ගානේ clip එක තමයි මේ සම්පූර්ණ වීඩියෝ එකටම use කරලා තියෙන්නේ. දැන් ඔයාලට තේරෙනවා ඇති මම විනාඩි 2යි ගානක clip එකක් විනාඩි 16කට extend කරලා තියෙනවා. ඉතින් අපි යමු මේ වැඩේ කොහොමද කරන්න කියලා බලන්න. ඉතින් normally ඔයා background music එකක් repeat කරනවා නම් ඔයා කරන පරණ විදිහ තමයි ඔයා කරන්නේ මේ විදිහට background music එකේ copy එකක් ගන්නවා. ඒක ඔයාගේ first clip එකේ අවසානයේට join කරනවා. ඒ විදිහට ඔයා continuously මේ විදිහට copies ගන්නවා. control C press කරලා මෙන්න මේ විදිහට ඒක ඔයාට හැකියාව තියෙනවා දිගටම continue කරන්න. හැබැයි මේ හැම ක්ලිප් එකක්ම ඉවර වෙලා නැවත පටන් ගන්න තැන අහන කෙනාට තේරෙනවා අපි මේ විදිහට extend කරොත්. ඉතින් ඒක තමයි මේ auto remix feature එකේ තියෙන වාසිය. අහන කෙනාට තේරෙන්නේ නැහැ අපි මේක extend කරා කියලා. හරි මම timeline එකේ mark එකක් add කරගෙන තියෙනවා විනාඩි 10යි ගානකින් වගේ. මට ඕන මේ 2යි ගානේ clip එක විනාඩි 10කට extend කරන්න. හරි ඊට පස්සේ මම කරන්නේ Adobe Premiere වල tool bar එක තියෙන section එකට යනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් තුන්වෙනි tool එක. මම මේක select කරගෙන ඉන්නවා. ඊට පස්සේ ඔයාලට ඒක ඇතුලේ තියෙන tools ටික බලා ගන්න පුළුවන්. මෙතන ripple edit, roll edit සහ මේ වගේ tools තියෙනවා. මෙතන අවසානයේට ඔයාලට බලා ගන්න පුළුවන් remix tool කියලා tool එකක් තියෙනවා. මේක select කරන්න. select කරලා සරලවම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ audio clip එකේ අවසානයේට එන්න. අවසානයේට ඇවිල්ලා මේ විදියට stretch කරන්න. ඔයාට ඕන ප්‍රමාණය එනකම්. මගේ mark එක තියෙන section එකට එනකම් මම මේක extend කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති loading එකක් ගියා. තප්පරයකින් අපේ විනාඩි 2කේ clip එක විනාඩි 10කට extend වුණා. නැවතත් මම move tool එක ගන්නවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම කියන්න ඕන මේ auto remix tool එක add වෙලා තියෙන්නේ Adobe Premiere 2022 version වලට. ඉතින් ඔයා පරණ Adobe Premiere version එකක් නම් use කරන්නේ ඔයාලට හැකියාව නැහැ මේ remix tool එක use කරන්න. ඉතින් ඔයාලට සිද්ධ වෙනවා Adobe Premiere 2022 version එකකට වගේ
version එක update කරගන්න. right ඒ වගේම තමයි මේකට අදාළ settings ටිකක් තියෙනවා. මම ඒකත් පොඩ්ඩක් ඔයාලට පැහැදිලි කරන්නම්. අපි හිතුව මේ track එක අපි extend කරා. හැබැයි අපි අහගෙන යද්දී අපිට තේරෙනවා මේකේ එකම තැන repeat වෙවි තමයි extend වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේ දේවල් ඔයාලට සරලව හදාගන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ essential sound කියන panel එකට එන්න. essential sound කියන panel එකත් ඔයා පරණ version එකක් නම් use කරන්නේ ඔයාලට බලා ගන්න වෙන්නේ නැහැ. අලුත් versions වල තමයි essential sound panel එක තියෙන්නේ. essential sound panel එක ඔයාගේ interface එකේ නැත්තම් ඔයාට කරන්න තියෙන්නේ මෙතන window කියන menu එකට යන්න. ගියාට පස්සේ ඔයාට මෙන්න මෙතන essential sound කියන panel එක බලා ගන්න පුළුවන්. මේක ටික් කරාට පස්සේ ඔයාගේ interface එකේ essential sound එක appear වෙනවා. හරි essential sound එකේ දැනටමත් settings වගේක් open වෙලා තියෙන්නේ. මම යනවා මෙතනින් duration කියන tab එකට. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා දැනට clip එක extend කරලා තියෙන duration එක. ඉතින් ඔයාට මෙතන manual duration එක type කරලත් ඔයාට clip එක extend කරන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊට අමතරව පහතින් බලා ගන්න පුළුවන් customize කියලා තව drop down එකක් තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාට මෙන්න මෙතන පළවෙනි level එක විදිහට බලා ගන්න පුළුවන් segments කියලා. ඊට පස්සේ මෙතනින් බලා ගන්න පුළුවන් variations කියලා. හරි මේ දෙක පැහැදිලි කරන්න කලින් මම audio clip එකේ color එක ටිකක් මාරු කරන් ඉන්නම්. ටිකක් පේන color එකක් දාගන්නම්. right click කරා label mango කියන color එක දාගමු. right දැන් වලට පේනවා ඇති අපේ audio clip එකේ මෙන්න මේ විදිහට segments ටිකක් තියෙනවා. ඉතින් මේ segments වලින් තමයි අපේ beat එක match කරලා අපිට ඕන length එකට අපේ clip එක extend වෙලා තියෙන්නේ. ඉතින් අපි හිතුම් මේ segment වලින් play වීගෙන යද්දි ඔයාට තේරෙනවා මේක නිකන් එක තැන repeat වෙනවා වගේ කියලා beat එක නිතර ඔයාට පුළුවන් මේ segment ප්‍රමාණය අඩු කරගන්න හෝ වැඩි කරගන්න. ඒකට ඔයාට කරන්න තියෙන්නේ මෙතන segments කියන section එකට ගිහිල්ලා මෙතන level එක වැඩි කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් ඒ segments අතර තිබ්බ distance එක අඩු වෙලා තියෙනවා. මෙහෙම use කරන්න එපා. සාමාන්‍යයෙන් default එන ප්‍රමාණය මම හිතනවා හොඳටම ප්‍රමාණවත් කියලා. ඒ වගේම තමයි ඔයාට audio clip එක select කරලා නැවතත් segment අඩු කරගන්න ඕන නම් පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති කලින් තිබ්බටත් වඩා මේ segments අතරේ තියෙන distance එක වැඩි වෙලා තියෙනවා. ඉතින් මම නම් normally use කරන්නේ default තියෙන ප්‍රමාණයමයි. ඔයාට මේ level එක reset කරගන්න ඕන නම් මේ point එක උඩට ගිහලා double click කරන්න. එතකොට නැවතත් reset වෙනවා. ඒ වගේම තමයි variations. ඔයාගේ track එකේ තියෙන variations නිතරම repeat වෙනවා වගේ නම් ඔයාට පොඩ්ඩක් natural කරගන්න ඕන නම් ඔයාට පුළුවන් මේ variation කියන එක adjust කරලා බලන්න. අපි වැඩි කරලා බලමු මේ විදිහට. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය විදිහට segments එකයි variation එකයි හදාගන්න. මේක try කරලා බලන්න, experiment කරලා බලන්න. එතකොට ඔයාට තේරෙනවා මේ levels දෙකෙන් මොකක්ද වෙන්නේ සහ ඔයාට match වෙන විදිහ මොකක්ද කියලා. ඉතින් මම විශ්වාස කරනවා අද tutorial එකේ ඉතාමත් වැදගත් tutorial එකක් වෙන්න ඇති. ඉතින් පුංචි tool එකක් කතා කරේ, පුංචි process එකක් කතා කරේ. හැබැයි මේ process එක ඇතුලේ අපේ project එක අපේ edit එකට ලොකු වටිනාකමක් ගන්න පුළුවන්. ඉතින් මේ ගැන අනිවාර්යෙන්ම ඔයාගේ අදහස කමෙන්ට් කරන්න. ඔයා audition වලදී මේ feature එක use කරලා තියෙනවද? ඒ වගේම Adobe Premiere එකට මේ අලුතෙන් add වුණ feature එක ඔයා experiment කරලා බැලුවද? නැත්නම් මේක ගැන ඔයාගේ අදහස මොකක්ද? ඒ හැම දෙයක්ම අපි comment section එකෙන් කතා කරමු. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නැන්ඩස්. ඔයාලා හැම දෙනෙක්ටම සුබ දවසක්. I wanna be the best in the game, invest in my name, check no restraints, I'm obsessed with the pain, I ingest, I retain, assess and I change, possessed by the thought I'll be free one day from society's restraints, money, clout and fame, a disease, a plague, we all love to hate, have to play the game, have to make a name, all our insecurities are on display. This is war with the enemy, think that it was meant to be, living in a time where disease